හායි හායි හායි, අපි Bake for Me Cake House. අදත් අපි මේ කියන්න යන්නේ ලස්සනම ලස්සන කේක් කතාවක් ගැන. මේ කේක් ඕඩර් එක මට බාර දුන්නේ මගේ ගොඩාක් හිතවත් ආදරණීය නංගි කෙනෙක්. එයාගේ එන්ගේජ්මන්ට් එක කියලා ගෝල්ඩ් කලර් එක මික්ස් වයිට් කලර් කේක් එක මේ විදිහට ලස්සනට හදලා දෙන්න කියලා තමයි එයා මට ආදරණීය විදිහට කිව්වේ. ඉතින් මට පුළුවන් උපරිමයෙන් එයා විශ්වාසයෙන් බාර දුන්නේ ඕඩර් එක මම ආදරෙන් බාරගත්තා. වගේම නියමිත වෙලාවට මට එයාට ඒ ඕඩර් එක ගිහින් දෙන්නත් ලැබුණ එක ගැන හරිම සතුටුයි. හිතුවටත් වඩා චාම් සරල විදිහට එයාට එයාගේ අවස්ථාවට ගැලපෙන විදිහට මට කේක් ඕඩර් එක බාර දෙන්න ලැබුණා. ඇත්තටම වැඩේ කියන්නේ මං එහෙ යනකොට එයා ගෙදර හිටියේ නෑ. ඉතින් එයා ඒ කේක් එක දැකලා ගොඩාක් සතුටු වෙන්න ඇති කියලා හිතෙනවා. ඇත්තටම කේක් එක ගොඩාක් රසයි කිව්වා. හැමෝම රසයි කිව්වා කියලා කිව්වා නංගි. ඔයාට මම විශ් කරනවා ඔයාගේ අලුත් අනාගතය වෙනුවෙන්. ඒ වගේම ඔයාලටත් පුළුවන් ඔයාලගේ ආදරණීයන්ගේ විශේෂ අවස්ථාවලට අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ ඉන්නේ ඒ ලස්සන නංගි තමයි. ලස්සනයිනේ. ඇත්තටම ලස්සනයි. ඔයාලා දෙන්නටම බුදු සරණයි කියලා ප්‍රාර්ථනා කරනවා දීර්ඝායුෂ ලැබෙන්න කියලා. අපි Bake for Me Cake House Withikiuliya.